නෑ නෑ ඇයි මං ජොබ් එකක් නම් කරන්නේ නෑ. මං අපේ ඉස්කෝලේ හෙඩ් ප්‍රිෆෙක්ට් නේ. අයියේ ෆෝන් එකක් බලන්න ආයේ. දෙන්නම්කෝ සර්. මොන වගේ ෆෝන් එකක්ද බැලුවේ? අයියේ මට වීඩියෝ කෝල් ගන්න 3-4 දෙනෙක් ඉන්නවා. සුපිරි කැමරාවක් තියෙන ෆෝන් එකක් තමයි මට ඕනේ. ආ ඉතින් මල්ලි වීඩියෝ කෝල් ගන්නවා නම් සුපිරි කැමරාවක් තියෙනවා මෙගාපික්සල් 20ක මේක Redmi Note 14 මේ ෆෝන් එක. ඒ විතරක් නෙමෙයි මල්ලි වීඩියෝ කෝල් එකේ ඉන්න කෙනා පෙන්වන දේවල් මේකේ ඩිස්ප්ලේ එකෙන් සුපිරියට පේනවා. Yeah, boy. සුපිරි ඩිස්ප්ලේ එකක් මේකේ තියෙනවා. ඒ විතරක් නෙමෙයි මේකේ ඔයාට දවසම වුණත් වීඩියෝ කෝල් වල ඉන්න පුළුවන් මිලි ඇම්පියර් 5500ක සුපිරි බැටරි එකක් එනවා. ඉස්සෙල්ලාට මේකේ තියෙන හොඳම දේ තමයි රුපියල් 20600ක් දීලා ඉස්සරට මේ ෆෝන් එක ගෙදර අරන් යන්නත් පුළුවන්. Oh my God! Wow! ඔය තියෙන්නේ. දැන් ඉතින් බය නැතුව සුපිරි වීඩියෝ කෝල් ටිකක් ගන්න පුළුවන්. දෙන්න අයියේ ෆෝන් එක. මෙහෙමයි මල්ලි. වීඩියෝ කෝල් ගත්තට කමක් නෑ. රෙකෝඩ් කරන්න එපා. මල්ලි මල්ලි මල්ලි. මේ මොකද්ද ඔයා කරනවා කියපු ජොබ් එක? ආ නෑ නෑ ඇයි මං ජොබ් එකක් නම් කරන්නේ නෑ. මං අපේ ඉස්කෝලේ හෙඩ් ප්‍රිෆෙක්ට් නේ. යන්නම් ඈ.